සුබ දවසක් ප්‍රොමිස් එකක්. අදින් පස්සේ ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ ඔයාට සල්ලි හොයන්න බැරි වුණොතින් ඒකේ සම්පූර්ණ වගකීම ඔයා ගතේ. රීසන් එක මම අද කියන ස්ටෙප් මම කියන විදිහට ස්ටෙප් බයි ස්ටෙප් ෆලෝ කරොත් මම ගැරන්ට් කරනවා ඔයා අදින් පස්සේ ඔන්ලයින් බිස්නස් කියන මේ කන්සෙප්ට් එක ඇතුලේ ඔයා සල්ලි හොයනවා. වැඩක දින්නේ. පුළුවන් නම් විනාඩි 10කට ඔය වැඩේ නවත්තලා මම මේ කියන ස්ටෙප් හරියට ඇබ්සෝබ් කරගන්න try කරන්න. මොකද මේ ස්ටෙප් හරියට ඇබ්සෝබ් කරගෙන මේ ස්ටෙප් හරියට ඉම්ප්ලිමන්ට් කළොත් මගේ ගැරන්ට් එක අදින් පස්සේ ඔයා සල්ලි හොයනවා. process එක first step එක. පළවෙනියට මෙන්න ඕන වෙබ්සයිට් එක transcribeme.com. මේ වෙබ්සයිට් එක through transcription service එකක් තමයි සප්ලයි කරන්නේ. ඒ විදිහට identify කරගත්තා නම් හොඳටම ඇති. ඒ විදිහට identify කරගත්තට වගේම ඕන කෙනෙකුට මේ වෙබ්සයිට් එක ඇවිල්ලා මෙන්න මේ transcript job එකක් කරන්න පුළුවන් කියන දේ identify කරගත්තොත් ඒත් හොඳටම ඇති. ඒ කියන්නේ ඔයා මේ වෙබ්සයිට් එක ඇවිල්ලා මෙන්න මෙතන freelancer කියන section එක තියෙනවා. freelancer කෙනෙක් විදියට ඔයාට මේ වෙබ්සයිට් එක ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ ඔයාට audio එහෙම නැත්නම් video transcription පැයකට $15ක් එහෙම නැත්නම් $22ක් මේ අතර range එකක් ඔයාට ගෙවනවා. ඒ වගේ වෙබ්සයිට් එකක් තමයි මේ වෙබ්සයිට් එක. ඕන කෙනෙකුට ඇවිල්ලා මේකේ transcribe එහෙම නැත්නම් මේකේ freelancer කෙනෙක් විදියට වැඩ කරන්න පුළුවන්. මේ පළවෙනි වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක through එහෙම නැත්නම් සප්ලයි කරන්නේ transcription service එකක්. හොඳට මතක තියාගන්න. මම කිව්වා ස්ටෙප් ටික හරියටම follow කරන්න. පළවෙනි වෙබ්සයිට් එක. දෙවෙනි වෙබ්සයිට් එක තමයි එහෙම නැත්නම් rev.com. rev.com එකෙත් කරන්නේ transcription service එකක් තමයි සප්ලයි කරන්නේ. transcription service එක සප්ලයි කරනවා වගේම මේ වෙබ්සයිට් එකෙත් යටටම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේකේ freelancer කෙනෙක් විදිහට අපිට පුළුවන් මේක ඇවිල්ලා වැඩ කරන්න. ඕනම freelancer කෙනෙකුට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් වගේම freelancer කෙනෙකුට per minute එකකට transcription ඒ වගේම caption per minute එකකට එහෙම නැත්නම් audio එකක් වෙන්න පුළුවන් video එකක් වෙන්න පුළුවන් per minute එකකට ගෙවන ගාන මෙන්න මෙතන තියෙනවා. ඒ වෙබ්සයිට් එකෙන් වෙබ්සයිට් එකට මේ transcription service එකට මිනිට් එකෙන් මිනිට් එකට එහෙම නැත්නම් hour එකකට ගෙවන range එක වෙනස් වෙනවා. මේ කට්ටිය මේ විදිහට ගෙවනවා. ඔන්න ඔය වගේම මම එනවා ඊළඟ වෙබ්සයිට් එක Fiverr. Fiverr එක ඇවිල්ලා මම search කරනවා transcription service එක supply කරන්න මේ වෙද්දී මේකේ service available 6436ක් තියෙනවා gig. transcription කියන service එක supply කරන්න. ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් මේ වෙද්දීන් තියෙන gig. මේ වෙද්දීන් තියෙන gig වලට මේ වෙද්දීන් orders කොච්චර ලොකු ප්‍රමාණයක් එනවද? ගිහිල්ලා බැලුවට පස්සේ පේනවා පළවෙනි gig එකේ orders 3යි එක දිගට ඊට පස්සේ 24යි 27යි එක දිගට ඔයාලට පේනවා ඉතින් හැම එකටම orders ලොකු ප්‍රමාණයක් හැමදාම ඇවිල්ලා තියෙනවා. ගිහිල්ලා බැලුවට පස්සේ යාළගේ earning එක ලොකු earning එකක්. ගිහිල්ලා බලන්න පුළුවන් විනාඩි එහෙම නැත්නම් පැය දෙකක audio එකක් video එකක් transcript කරන්න $80ක් ගන්නවා. ඒ කියන්නේ විනාඩි 60ක video එකක් අපි translate කරොත් එහෙම නැත්නම් පැයක video එකකට අපිට $40ක් earn කරන්න පුළුවන්. basic package එක විනාඩි 10 audio video එකක් transcript කරන්න $5යි no issue. හරි. ගිහිල්ලා බලන්න පුළුවන් opportunity. identify කරගන්න opportunity. transcription මේ වෙද්දින් පැනික් වෙලා ඇති මොන transcriptionද language එක දන්නේ නැහැ කිසිම දෙයක් දැනගන්න ඕනේ නැහැ. ඔයාලා මම කිව්ව step by step මම කියන process එක follow කරොත් අදින් පස්සේ සල්ලි හොයනවා. හරි මම process එක කියන්න. opportunity identify කරගන්න ඔයාට මෙන්න මේ transcription service එක ඔයාට ගිහිල්ලා search කරන්න පුළුවන් Upwork එකේ transcription service එක supply කරන කී දෙනෙක් ඉන්නවද? කොච්චර ලොකු ප්‍රමාණයක් මෙන්න මේ service එකට related වෙන විදිහේ එහෙම නැත්නම් මේ job category එක ඇතුලේ කොච්චර earn කරලා තියෙනවද? ලොකු opportunity එකක් තියෙනවා. මෙන්න මේ transcription කියන service එක supply කරලා
අපිට earn කරන්න. හැබැයි තියෙන ලොකුම ප්‍රශ්නේ මම කිව්ව හැමදාම ලංකාවේ කට්ටියන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකත් එක්කම වැඩ කරන්න යද්දී හෝ වේවා මේ වගේ ලැන්ග්වේජ් සර්විස් එකක් සප්ලයි කරන්න යන්නේ මෙන්න මේ process එක ඇතුලේ ලැන්ග්වේජ් එක. මම කියනවාද ඔයාලට ලැන්ග්වේජ් එක ඕනේ නැහැ. අද මම කියන process එක ඇතුලේ ඔයා එන්න ඕන ඔයාගේ සර්විස් එක සප්ලයි කරන්න. එක්කෝ ෆ්‍රීලාන්සර් සයිට්. මම මෙතනදී පළවෙනියට කිව්වා transcript me. ඒ වගේම දෙවෙනියට කිව්වා රැව්. ලංකාවේ කට්ටියන්ට rev.com එකේ එහෙම නැත්නම් මේක වැඩ කරන්න බෑ ලංකාවේ කට්ටියට. හැබැයි නමුත් මේ වගේ ඕන තරම් transcription service සප්ලයි කරන වෙබ්සයිට් තියෙනවා. ඕන නම් ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකක් ඇතුලේ වැඩ කරන්න. රෙජිස්ටර් වෙන්න process එක ඔයාලට පුළුවන් කරගන්න. එහෙම නැත්නම් අදින් පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ සර්විස් එක ලිස්ට් කරන්න Fiverr එකේ. Fiverr එකේ සර්විස් එක ලිස්ට් කරන්න ඕනේ. ඔයා එහෙම නැත්නම් මෙන්න මේ transcription කියන මෙන්න මේ සර්විස් එකට රිලේටඩ් වෙන විදියට. හරි. ලැන්ග්වේජ් එක ඕනෙත් නැත්නම් අපි කොහොමද මේ සර්විස් එක සප්ලයි කරන්නේ? ඒ ගැන තියෙන ලොකුම ප්‍රශ්නේ මේ විදියට මේවට ඕඩර්ස්ුත් එනවා. හැබැයි අපි ලැන්ග්වේජ් එක දන්නේ නැහැ. හරි. ඉස්සරළම එන්න ඔයා Google document එකට. පළවෙනි ඔප්ෂන් එක. ඔයා ලැන්ග්වේජ් එක දන්නේ නැත්නම් පළවෙනි ඔප්ෂන් එක. ඔයා එන්න Google document එකට. Google document එකට ඇවිල්ලා ඔයාගේ Windows එකේ එහෙම නැත්නම් ඔයාගේ keyboard එකේ window key එකත් එක්කන් H press කරන්න. H press කරාට පස්සේ මේ වගේ ඔයාලට පේනවා ඇති මම කියන දේ මේකේ ඔටෝමැටිකලි කැප්චර් කරගන්නවා. හැබැයි මම මේ වෙද්දෙන් සිංහල ලැන්ග්වේජ් එකෙන් තමයි මම කියන්නේ. මම මෙතනදී ඔයාලටම ඔඩියෝ එකක් මේකට එහෙම නැත්නම් අපි කියමුකෝ අපිට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකෙන් තමයි අපිට දෙන්නේ. අපි කියමුකෝ ඔඩියෝ එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් අපිට ට්‍රාන්ස්ලේට් කරන්න දෙන්නේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකකින්. මම මොකද කරන්නේ? මම ඔයාලට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකේ ඔඩියෝ එකක් ප්ලේ කරලා පෙන්නන්නද? Now, the number of people killed in the train crash in Greece has risen to 57. There have been protests in the country after the crash. Demonstrators clashed with police outside the headquarters of the company responsible for maintaining Greece's rail. ඔයාලට පේනවා ඇති. අපි ළඟ ඔඩියෝ එක තියෙනවා නම් අපි ළඟ වීඩියෝ එක තියෙනවා නම් පළවෙනි ඔප්ෂන් එක තමයි අපිට අපේ PC එකෙන් totally free ඒ ඔඩියෝ එක ට්‍රාන්ස්ක්‍රිප්ට් කරන්න පුළුවන්. මේ වෙද්දින් ඔයා දැනගෙන හිටියද 100% මේක ට්‍රාන්ස්ක්‍රිප්ට් වෙනවා. එතකොට අපිට අපේ සර්විස් එක දෙන්න බැරිද Fiverr එකේ? මේ පළවෙනි ඔප්ෂන් එක විතරයි හොඳට මතක තියාගන්න. මම කිව්වා ස්ටෙප් බයි ස්ටෙප් ඔයා මේක ලර්න් කරන්න ඕනේ. පළවෙනි ස්ටෙප් එක ඇතුලේ අපිට පුළුවන් තෝරගන්න. එහෙම නැත්නම් Google document එක ඒ වගේම අපේ තියෙන මෙන්න මේ සර්විස් එකත් එක්කම් PC එකේ අපිට පුළුවන් ඕන ඔඩියෝ එකක් ඕන වීඩියෝ එකක් ටෙක්ස්ට් එකට ක්ෂණිකව ට්‍රාන්ස්ක්‍රිප්ට් කරන්න. මේ පළවෙනි ඔප්ෂන් එක. හරි. ඊට අමතරව ඊළඟ මෙතන කතා කරන ඩිස්ක්‍රිප්ෂන් චුට්ටක් මතක් කරන්න ඕන. මුලින් මතක් කරන්න අමතක වුණා. මේ මාස්ටර් කෝසස් වලට මේ වෙද්දෙන් ඩිස්කවුන්ට් එකක් ඔෆර් වෙලා තියෙනවා. සමහර විට ඊයේ වීඩියෝ එක බලපු කට්ටිය නම් දන්නවා ඇති. මේ මාසේ එහෙම නැත්නම් ලොකු ඉල්ලීම් ප්‍රමාණයක් මත තමයි මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එක ඔෆර් කරේ. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. තව දවස් 4ක් තියෙනවා ඩිස්කවුන්ට් ප්‍රයිස් එක. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඇවිත් ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් දෙවෙනි වෙබ්සයිට් එක. දෙවෙනි වෙබ්සයිට් එක තමයි මේ වෙබ්සයිට් එකේ නම otter.ai. otter.ai. හරි. otter.ai එකට එන්න. මේකේ totally free. ඔයාලට එහෙම නැත්නම් මෙන්න මේකේ totally free plan එක යටතේ ඔයා මේකේ account එකක් හදා ගන්නවා. account එකක් හදාගත්තට පස්සේ ඔයාලට මේකේ තියෙන opportunity එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති දකුණු පැත්තේ එහෙම නැත්නම් මෙන්න මේකේ මෙතන තියෙනවා record කියන option එකක්. මම මේ record කියන option එක දෙනවා. මේකේ record කියන option එක දීලා මම play කරලා පෙන්නන්නම්. Now, the number of people killed in the train crash in Greece has risen to 57. There have been protests in the country after the crash. Demonstrators clashed with police outside the headquarters of the company responsible for maintaining Greece's rail. ඔයාලට පේනවා ඇති ඔයාගේ ඔඩියෝ එක. මෙයා totally free
මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ක්‍රයිබ් කරලා දෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන් ප්‍රයිස් ප්ලෑන් එක. ප්‍රයිස් ප්ලෑන් එක කියලා දෙනවා රෙකෝඩ් ඒ වගේම ට්‍රාන්ස්ක්‍රයිබ් ඕන වෙලාවක ටෝටලි ෆ්‍රී. එතකොට දෙවෙනි වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් එක through වාට පුළුවන් ඔයාගේ ඔඩියෝ එක ට්‍රාන්ස්ක්‍රිප්ට් කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එක ට්‍රාන්ස්ක්‍රිප්ට් කරගන්න. එතකොට මේ දෙවෙනි ඔප්ෂන් එක. මම කිව්වා එහෙම නැත්නම් පළවෙනි වෙබ්සයිට් එක ඇතුළේ ඔප්ෂන්ස් දෙකක් යටතේ අපිට earn කරන්න පුළුවන්. පළවෙනි ඔප්ෂන් එක ඇතුළේ එහෙම නැත්නම් අපි කියමුකෝ අපි කියමුකෝ රැව් එකට. මේ වෙද්දී ලංකාවේ එළියේ ඉන්න කෙනෙක් නම් රැව් එකේ අපිට වැඩ කරන්න පුළුවන්. රැව් එකේ වැඩ කරන්න පුළුවන් වගේම මේකේ කැප්ෂන් එහෙම නැත්නම් කැප්ෂන්ස් ඕනේ නම් අපිට පුළුවන් අපිට ට්‍රාන්ස්ක්‍රිප්ට් කරන්න. ඒ කියන්නේ අපි කියමුකෝ වීඩියෝ එකක්. අපිට දෙනවා YouTube වීඩියෝ එකක්. මේකේ මට කැප්ෂන් එක අරන් දෙන්නකෝ කිව්වොත් පොඩි දෙයක් කරන්න තියෙනවා. එහෙම නැත්නම් ට්‍රාන්ස්ක්‍රිප්ෂන් එක එහෙම නැත්නම් ට්‍රාන්ස්ක්‍රිප්ට් කරලා දෙන්න කියලා කිව්වොත් ඔයාලට පොඩි දෙයක් කරන්න තියෙනවා. YouTube එකේ වීඩියෝ එකක්. YouTube එකේ වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරාට පස්සේ හොඳට මතක තියාගන්න මේ දෙන YouTube එකේ වීඩියෝ එක මගේ වීඩියෝ එකක් නෙමෙයි. මේ YouTube එකේ වීඩියෝ එකේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ගන්න ඕනේ නම් කරන්න දෙන පොඩි වැඩයිනේ. කරන්න තියෙන පොඩි වැඩේ මෙන්න මෙතන තියෙනවා ඉරි කෑලි තුනක්. මෙන්න මෙතන තියෙනවා show transcripts කියන option එක. show transcript කියන option එක දුන්නාට පස්සේ මේ වීඩියෝ එකේ සම්පූර්ණ transcription එක මෙයා automatically capture කරලා දෙනවා. එහෙම නැත්නම් අපිට screen එහෙම නැත්නම් subtitling ඕන වුණොත් සම්පූර්ණයෙන් මෙයා subtitling ටික මේ විදිහට capture කරලා දෙනවා. එතකොට මේකෙන් copy and paste කරන්න බැයිද? මේක copy කරන්න පුළුවන් නේ. එතකොට මම කිව්ව options තුනක්. පළවෙනි එක Google එකේ මම කිව්ව විදිහට ඔඩියෝ එක ඔයාගේ mic එක through දෙන්න පුළුවන් නම් no issue මෙයා මේක හරියටම කරලා දෙනවා. එහෙම නැත්නම් දෙවෙනි වෙබ්සයිට් එක මෙන්න මේ otter.ai කියන මෙන්න මේ වෙබ්සයිට් එක through totally free මේ service එක අපිට ගන්න පුළුවන් නම් ඔයා හිතන්නේ 5 එකට එන එකද හොඳ එන්නේ නැති එකද? මම කියන්නේ අදින් පස්සේ ඔයාට earn කරන්න බැරි වුණොත් කිසිම ස්කිල් එකක් ඕනේ නැහැ. හැබැයි ස්කිල් ගැන කතා කරද්දී මම මේ ටෙස්ටරින් කතා කරලා දෙනවා 5 එකේ වැඩ කරන්න දැනගෙන ඉන්න ඕන. වෙන ඔප්ෂන් එකක් නැහැ. 5 එකේ gig එකක් SEO කරලා දාන විදිය. ඒ දේවල් දන්නව නම් අනිවාර්යෙන් අදින් පස්සේ තාමත් ඔයා 5 එකේ gig එක එහෙම නැත්නම් gig එකක් දැම්මේ නැත්නම් no issue. බය වෙන්න දෙයක් නැහැ. ඔයාට opportunity එකක් තියෙනවා. මෙන්න මේ ඔප්ෂන් එක ඇතුලේ ඔයාට gig එකක් create කරන්න. ඒ වගේ මේ වගේ ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා Google එකේ සර්ච් කරලා බලන්න ට්‍රාන්ස්ක්‍රිප්ට් සර්විස් කරන වෙබ්සයිට් එහෙම නැත්නම් මේ වගේ සර්විස් සප්ලයි කරන වෙබ්සයිට්ස් තියෙනවා මේ වෙබ්සයිට් වල ගිහිල්ලා ඔයාලට ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට අදින් පස්සේ වැඩ කරන්න පුළුවන් වෙයි තීරණය ඔයාගතේ ඒ වගේම 5 එකේ වැඩ කරන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඕන කෙනෙකුට අවස්ථාවක් දීලා තියෙනවා මෙන්න මේ ෆ්‍රීලාන්සර් මාස්ටර් කෝස් එක ඇතුලේ 5 ගැන A to Z කතා කරලා තියෙනවා 5 එකේ වැඩ කරන විදිය gig එකක් SEO කරන විදිය A to Z කතා කරලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙන ඇවිල්ලා learn කරන්න. මොකද SL online pro විදියට. මගේ පළවෙනි recommendation එක YouTube එක. YouTube channel එකක් කරන්න ආස නම් අවස්ථාවක් තියෙනවා YouTube channel එකක් ඕන කෙනෙකුට කරන්න. YouTube channel එකක් හරියටයි කරන්න ඕනේ. ඕන YouTube channel එකකින් මම කියන්නේ ඕනම YouTube channel එකකින් සල්ලි හොයන්න පුළුවන්. හැබැයි හරියට concept එක දන්නවා නම් විතරයි. මගේ පළවෙනි recommendation එක. දෙවෙනි recommendation එක dropshipping business එක කරන විදිය learn කරන්න ඕනේ කියලා කවුරු හරි හිතනවා නම් මෙන්න මේ master course එක ඇතුලේ A to Z තියෙනවා. ඒ වගේම online business එකේ foundation එක social media marketing. social media අතේ තියෙනවා නම් සල්ලි හොයනවා. ඒකේ තර්කයක් නැහැ. social media Facebook එක Instagram එක YouTube එක TikTok එක ඔය වගේ social media list එකක් තියෙනවා. මේ list එකත් එක්කම වැඩ කරන විදිය දැනගෙන ඉඳී යුතුයි. පෝස්ට් එකක් දාන එක නෙමෙයි social media management කියන්නේ. ඒක වෙනම concept එකක්. මෙන්න මෙතන කතා කරලා තියෙනවා social media marketing course එක ඇතුලේ A to Z කොහොමද social media සල්ලි හොයන තැනට ගියන්නේ කියන දේ. ඒ වගේම තමයි මෙතනදී freelancer business එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන skill එක. ඒ වගේම WordPress තමන්ගේ website එකක්. මොකද ඊළඟ step එකේදී මම blogging කතා කරද්දී blog එකක් කරන්න WordPress දැනගෙන ඉඳී යුතුයි. මොකද මම මෙතනදී ස්කිල් එක හදලා තියෙනවා කැමති කෙනෙකුට ඇවිල්ලා ලර්න් කරන්න පුළුවන් ඊළඟ ස්ටෙප් එකේදී මම ළඟදීම හදනවා වීඩියෝ එඩිටින් මොකද ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක ටච් කරන්න ඕනේ නම් හොඳ වීඩියෝ එඩිටින් ස්කිල් එකක් තිබිය යුතුයි ඒ වගේම තමයි ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT A to Z කතා කරලා තියෙනවා අවස්ථාවක් තියෙනවා ලර්න් කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඔයාලට පුළුවන් අද ඇවිල්ලා ජොයින් වෙන්න ඕනම කෙනෙකුට ඩිරෙක්ට් මගේ WhatsApp නම්බර එක ලයිෆ් ටයිම් සපෝට් එක ඒ වගේම ගැරන්ටිය එන ෆීල්ඩ් එක මොක වුණත් මම ගැරන්ට් කරලා මම ඔයාව සක්සස් කරනවා හැබැයි වැඩ කරන්නම ඕනේ
වැඩ කරන්න ලැහැත්තිනම් සක්සස් වෙන්නත් ඕනේ නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝසස් වලට අද ඇවිත් ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. ඒකේ මේ විදිහට මතක් කරන ගමන් මම හිතන්නේ ඔයා අද කරයි. එහෙම නැත්නම් අදින් පස්සේ වැඩ කරයි. මොකද ලේසි මෙතඩ් එකක් ස්කිල් එකක් ඕනේ නැහැ. මොකද ඔයාගේ වැඩේ මෙයාලා කරලා දෙනවා නම් මම දැක්කේ ඔයාට මේ වගේ සිම්පල් එකක් කියව ගන්න බැරි වෙන්න විදිහක් නැහැ. කියව ගන්න පුළුවන් නම් මෙයා ට්‍රාන්ස්ක්‍රිප්ෂන් එක මෙයා හදලා දෙනවා නම් ඔයාගේ ස්ක්‍රිප්ට් එක මෙයා හදලා දෙනවා නම් ඔයාගේ වීඩියෝ එක ඔඩියෝ එකට ප්ලේ කරන්න විතරයි තියෙන්නේ. මම කිව්ව ඔප්ෂන්ස් තුනක් යටතේ ඔයාට මේ ට්‍රාන්ස්ක්‍රිප්ෂන් එක හදා ගන්න පුළුවන් නම් මම කියන්නේ සමහර විට මම මේ අද කියනකම් සමහර විට මේ ඔප්ෂන් එක එහෙම නැත්නම් Google document එක through මේ වගේ ඔප්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ සමහර විට දැනන් ඉඳියෙත් නැතුව ඇති. කොහොම නමුත් දැන් ඔයා දන්නවා නම් මම කියන්නේ ඇවිල්ලා වැඩ කරන්න. ගිහිල්ලා ඕනේ නම් සර්ච් කරලා බලන්න SEO ක්ලාක් එකේ ට්‍රාන්ස්ක්‍රිප්ෂන් සර්විස් එක. එහෙම නැත්නම් මම මෙතනදී සර්විස් එක විදියට People's Power එකේ ට්‍රාන්ස්ක්‍රිප්ෂන් සර්විස් එක කොච්චරද තියෙන්නේ. එහෙම නැත්නම් තියෙන හැම ගිග් එකකටම ඕඩර්ස් ටික එහෙම නැත්නම් ඩ්‍රයිව් වෙලා තියෙනවා. ගිහිල්ලා බලන්න මේවා තමයි ඔපචුනිටි. රිෆරල් පස්සේ ලවලා වැඩක් නැහැ. මේ ඔපචුනිටි ප්‍රයෝජනයට ගන්න SEO ක්ලාක් එකේ තාමත් ගිග් නැහැ මම හිතන්නේ. ගිහිල්ලා සර්ච් කරලා බලන්න ට්‍රාන්ස්ක්‍රිප්ෂන් සර්විස් එකට. එහෙම නැත්නම් මේ විදියට ගිග් කීපයයි තියෙන්නේ. ට්‍රාන්ස්ක්‍රිප්ෂන් සර්විස් එකට ගිග් කීපයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඇවිල්ලා මේකේ ට්‍රාන්ස්ක්‍රිප්ෂන් සර්විස් එකට ගිග් එකක් දාන්න. හැබැයි හොඳට මතක තියාගන්න. හොඳට හොයලා බලන්න. මෙන්න මේකට රිලේටඩ් වෙන විදිහට ක්‍රියේට් කරලා තියෙන ගිග් වලට ලොකු ප්‍රමාණයකට මාර විදිහට ඕඩර්ස් ඩ්‍රයිව් වෙලා තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන්. හැම එකටම ඕඩර්ස් ඩ්‍රයිව් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ හැම එකටම ඕඩර්ස් ඩ්‍රයිව් වෙලා තියෙනවා. එතකොට ඔයාලටත් බැරි කමක් නෑ මම හිතන්නේ. අදින් පස්සේ වැඩට බැස්සොත් මං කිව්වේ ඒකයි. අදින් පස්සේ ඔයාලට සල්ලි හොයන්න බැරි වුණොත් ඒක රෙස්පොන්සිබිලිටි එක ඔයාම ගන්න. මොකද ඔපචුනිටි මෙතන තියෙනවා නම් ඒ ඔපචුනිටි ප්‍රයෝජනෙට ගන්න නැත්නම් ඒක මගේ වරදක් නෙමෙයි. මම හිතන්නේ අදින් පස්සේ මොනවා හරි කරයි. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම ඔය කමෙන්ට් එකට දෙන්න පුළුවන් හොඳම සොලියුෂන් එක දෙන්නම්. ඒ වගේම වීඩියෝ එක හරහා මොන හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්කන් ඉන්දියොත් ඔයාට ප්‍රයෝජනයක් වේවි අනිවාර්යෙන් ඉස්සරහට. මොකද ගන්න දෙයක් තියේවි හැමදාම. අදට ගිහිල්ලා එන්න. සියලු දෙනාටම සුබ දවසක්.